අම්මෙක් වෙන්න හීන මවන ඒත් හීනේ බොඳ වුණ අම්මලාට හැමෝම ආසයි අම්ම කෙනෙක් වෙන්න ඒත් ගොඩක් අයගේ සිහිනේ බොඳ වෙනවා නමුත් අද මම ඒ අයට වැදගත් දේවල් ටිකක් කියන්න තමයි යන්නේ ඔබ මවක් වෙන්න හීන දකින්න කලින් මවක් වෙන්න සූදානම් විය යුතුයි එසේ නොමතුව දුක් වෙවි කම්පා වෙවි ඉඳලා වැඩක් නැහැ ඔබ මොහොතකටවත් සිටුවාද ඔබ ඇයි අම්මෙක් නොවෙන්නේ කියලා ඔබ ඔබේ ශරීරයේ සූදානම් කරගත්තද ඔබ ඔබේ පෝෂණය ගැන ඔබේ ලෙඩ රෝග ගැන හිතුවද ඒවට නිසි ප්‍රතිකාර ගත්තද ඔබ දන්නවාද වැඩි ප්‍රතිශතයක් ගබ්සාවලට හා දරු පිළිසිඳ නොගැනීම වලට හේතුව පෝෂණය හා විවිධ රෝග කියලා මුලින්ම ඔබේ ශරීරයේ සූදානම් කරගන්න ඔබේ ශරීරයේ සූදානම් කරගත්තට පසුව ඔබේ මනස ඒ සඳහා සූදානම් කරගන්න එවිට විය නොහැකි හැම අම්මා කෙනෙකුටම අනිවාර්යෙන්ම මවක් වෙන්න පුළුවන් ඔබ දන්නවාද ඔබට මොන ක්‍රමයකින් හරි මවක් විය හැකි බව මුලින්ම ඔබේ ශරීරයේ තියෙන රෝග හඳුනාගෙන ඔබට දරුවෙකු ලැබෙන්නේ නැත්තේ මොන හේතුව නිසාද කියලා හඳුනගෙන වෛද්‍යවරයා හමු වෙලා ගැටලුවට පිළිතුරු අනිවාර්යයෙන්ම ලබා ගන්න. ඒවට ප්‍රතිකාර ගන්න අතරතුර ඔබේ පෝෂණය ඔබ විසින් සකසා ගන්න. උස බර මනවින් හදා ගන්න. මනසේ සිතුවිලි සමබර කර ගන්න. හොඳින් දැනුවත් වෙන්න. අවශ්‍ය හැම දැනුමක්ම ලබා ගන්න. ඔබට අනිවාර්යයෙන්ම මවක් වීමට හැකි වේවි. ඔබ දන්නවාද වර්තමාන යුවල් අතර තියෙන වැඩිපුරම ප්‍රශ්නේ මේ මද ස්වභාවය කියලා. මදසරුභාවයට ප්‍රතිකාර කරන්න ඕනි ඉතාමත් ක්‍රමානුකූලව. ඒ සඳහා මුලින්ම තියෙන හැම ගැටලුවක්ම හඳුනා ගන්න ඕනි. විශේෂයෙන්ම ස්වාමි පුරුෂයාට කම්බුල් ගාය හැදිලා තියෙනවා නම් එයාට මදසරුභාවයේ තියෙන්න පුළුවන්. ඒකට හේතුව තමයි ලිංගික අවයව දුර්වල වීම සහ ආසාදනය වීම. ඒ වගේම ලිංගික අවයව ආශ්‍රිත ශල්‍ය කර්මයක් කරලා තියෙනවා නම් අනතුරට පත් වෙලා තියෙනවා නම් ඒවා හරියට ක්‍රියාත්මක නොවෙන්න පුළුවන්. ඒ නිසා එහි ක්‍රියාකාරීත්වය දුර්වල වෙන්න පුළුවන්. කාන්තාවටත් එහෙමම තමයි. ඔබ මොනවා හරි කුසේ ශල්‍ය කර්මයක් කළා තියෙනවා නම් ඔබේ ගර්භාෂයේ ආශ්‍රිත අවයවවලට අනතුරු වෙලා තියෙන්න පුළුවන්. එහෙම වුණාම සංසේචන හැකියාව ඉතාමත් දුර්වල වෙනවා. ඉතින් හැමදේම මේ එකින් එක බලලා ප්‍රතිකාර කරන්න ඕනේ. ඩිම්බ මෝරා නැති තත්ත්වයක් තියෙනවා නම් ඒ වාට හෝමෝනපති ලබා ගන්න ඕනි. ඒ වගේම බලන්න ඕනි ගර්භාෂ කොහේ හරි අවහිරතාවයක් තියෙනවද කියලා. ඒකට පාට ඩයි එකක් අපි යවනවා. යම් කිසි තැනක අවහිරතාවයක් තියෙනවා නම් ස්ක්‍රීන් එකෙන් බලා ගන්න පුළුවන්. ස්වාම් පුරුෂයා අධික විදියට මත්පැන් බොන කෙනෙක් නම් අනිවාර්යෙන් මේක නතර කරන්න. ඒ වගේම ඔහු ශුක්‍රාණු හොඳ තත්ත්වේ පවත්වා ගන්න ශක්තිමත් කරගන්න අවශ්‍ය ඖෂධ වර්ග ලබා ගන්න. මීට අමතරව ශුක්‍රාණු වල හැඩේ දුර්වලතා තියෙනවා නම් ඒ සඳහා පරීක්ෂා කරලා බලන්න ඕනි. අවසාන වශයෙන් අපිට විසඳුම් දීලා හොඳ වුණේ නැත්තම් ඩිම්බ සහ ශුක්‍රාණු ලබාගෙන සංසේචනය කරලා ගර්භාෂය තැම්පත් කරගන්න පුළුවන්. ඒක ක්‍රම කීපයකට කරන්න පුළුවන්. අපි තවදුරටත් මදසරුභාවය සහ ප්‍රතිකාර ගැන කතා කරමු. සුවසෙවන එක එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. මදසරුභාවය ගැන ගොඩක් දේවල් channel එකේ වීඩියෝ වශයෙන් දෙන්නත් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ වෙනකොට කරලා තියෙනවා. ඔයා ඒව බැලුවේ නැත්තම් බලන්න කියලා ආරාධනා කරනවා.